සුබ දවසක් වේවා ඔයාලට. අද මම අරගෙන ආවේ ලේසියටම ඉක්මනටම හදා ගන්න පුළුවන් රසම රස චොක්ලට් මූස් කේක් එකක්. ලොකු අය වගේම පොඩි අයත් ගොඩක් ආස වෙයි මේ වගේ අතුරුපසක් කැමට පස්සේ රස විඳින්න. ඉතින් මේ චොක්ලට් මූස් කේක් එක ඔයාලට ලේසියෙන්ම හදා ගන්න විදිය කියලා දෙන්න තමයි දැන් මම යන්නේ. මේක හදා ගන්න වැඩි වියදමක් යන්නේත් නැහැ. ලොකු මහන්සියක් වෙන්න දෙයක්වත් නැහැ. මේ වීඩියෝ එක බලලා ඔයාලත් ගෙදර මේ වගේ අතුරුපස එකක් හදලා රස බලන්න. රස බලලා කොහොමද කියලා මට කමෙන්ට් එකක් දාලා කියන්න. මගේ අලුත්ම YouTube channel එක Let's Cook with Narmada ඔයාලා තාම subscribe කරලා නැත්නම් subscribe කරන්නත් අමතක කරන්න එපා. අපි දැන් බලමු කොහොමද මේ chocolate mousse cake එක හදාගන්නේ කියලා. මුලින්ම chocolate mousse cake එක හදාගන්න අවශ්‍ය ද්‍රව්‍ය ටික මොනවද කියලා බලමු. මේ අමුද්‍රව්‍ය ටිකෙන් 8 දිනකට විතර හොඳට කන්න පුළුවන් chocolate mousse cake එකක් හදාගන්න පුළුවන්. මුලින්ම chocolate mousse cake එක හදාගන්න භාජනය සූදානම් කරගන්න ඕනේ. ඒකට ඔයාලා chocolate mousse cake එක හදාගන්න භාජනයට මේ විදිහට oil paper එකක් දාලා ලෑස්ති කරලා තියාගන්න. ඉස්සෙල්ලාම කිරි භාජනයකට දාගෙන ඒකට කෝන් පිටි එකතු කරගෙන කිරිවල කෝන් පිටි හොඳින් දිය කරගන්න ඕනි. ඊට පස්සේ තව වෙන භාජනයකට මිල්ක් මේඩ් ටිකයි චොක්ලට් පවුඩර් ටිකයි එකතු කරගෙන හොඳට දිය කරගන්න ඕනි. මෙතනදී චොක්ලට් පවුඩර් ටික පෙනේරයක් අරගෙන හලලා අරගන්න. නැත්නම් චොක්ලට් පවුඩර් එකේ කෑලි තිබිලා මිල්ක් මේඩ් එකේ චොක්ලට් පවුඩර් ටික දිය වෙන්න ටිකක් වෙලා යන්න පුළුවන්. හලලා අරගත්තාම හරිම ඉක්මනින් මිල්ක් මේඩ් එකේ චොක්ලට් පවුඩර් ටික දිය කරගන්න ලේසියි. ඊට පස්සේ කලින් මිශ්‍ර කරගත්ත කිරියකට මේ මිල්ක් මේඩ් එක මිශ්‍ර කරගන්න ඕනේ. ඊළඟට මේ මිශ්‍රණයත් පෙරා ගන්න ඕනේ. මොකද අපි අතින් මිශ්‍ර කරන හින්දා පොඩි පොඩි කැට ඉතුරු වෙන්න පුළුවන්. කැට ඉතුරු වුණොත් මූස් එක හරියට එන්නේ නැති වෙන්න පුළුවන්. ඊට පස්සේ මේ මිශ්‍රණය මද ගින්දරෙන් රත් කරගන්න ඕනේ. හොඳට මතක තියාගන්න රත් කරන වෙලාවේදී හැඳි ගාන එක නතර කරන්න එපා. එහෙම වුණොත් මූස් එක යටින් කර වෙලා වාජනයේ අඩිය අල්ලන්න පුළුවන්. දැන් කිරියක රත් වෙගෙන එනකොට චොක්ලට් ටික එකතු කරගෙන දිගටම හැඳි ගන්න. මිශ්‍රණය උකු වේගෙන එනකොටම ලිප නිවා ගන්න ඕනි. දැන් මේ මිශ්‍රණය නිවෙන්න කලින් හදාගත්ත භාජනයට දා ගන්න ඕනි. භාජනයට දාලා භාජනය හොඳට හොලවන්න ඕනි. දැන් මේ හදාගත්ත මූස් එක හොඳටම නිවුණාට පස්සේ පැය 6ක් ෆ්‍රිජ් එකේ දාලා තියාගන්නවා. පැය 6ක් ෆ්‍රිජ් එකේ තියලා එළියට අරගත්තට පස්සේ චොක්ලට් මූස් කේක් එකට අපි චොක්ලට් පවුඩර් ටිකක් මේ විදිහට දාගන්නවා. ඉතින් දැන් මේක ඔයාලට රස විඳින්න පුළුවන්. ඉතින් ඔයාලත් මේක හදලා කොහොමද කියලා පල්ලෙහාන් කමෙන්ට් එකක් දාලා මට කියන්න. මේ වගේ අලුත් රෙසිපි එකක් බලන්න මගේ YouTube channel එක තාම subscribe කරලා නැත්නම් subscribe කරන්න. ඊට එහා පැත්තෙන් තියෙන bell icon එක click කරන්න. එතකොට මම අලුතෙන් වීඩියෝ එකක් දාපු ගමන් ඔයාලට බලන්න පුළුවන්. එහෙනම් අලුත් වීඩියෝ එකකින් නැවත හමු වෙනකම් ඔයාලට සුබ දවසක්.